මේ අපි දැන් කරන්නේ අක්මන්ට අපි මේ රෝග ලක්ෂණ වලට බෙහෙත් කරන්න යනවා. ඒ කියන්නේ හිතන්න කෙනෙක් ඉන්න හොඳටම තරහ යනවා. මේ තරහ යම කියන්නේ රෝග ලක්ෂණය මිස රෝග මූලය නෙමෙයි. ඒකට තරහ යන එකට එක්කෝ උස්ම දිහා බලන් ඉඳලා වෙනත් භාවනාවක් කරලා වෙනත් මොන හරි කරලා එහෙම නැත්නම් බලහත්කාරයෙන් යටපත් කරගෙන ඉඳලා මේක අපි වහගෙන හිටියට මේ කතාව වහගෙන හිටියට ඔබගේ ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ. හරිද? එතකොට අපි බලන්න ඕනේ දැන් මේක අපිට උදව්ව. අතරම දැන් අපිට මේක හරියට බුදුන් වගේ තමයි. දැන් මේ තරහා යන ස්වභාවයෙන් අපිට පෙන්නනවා මේ රෝග ලක්ෂණයක් තියෙනවා කියලා අපිට පෙන්නනවා. එතකොට රෝග ලක්ෂණයක් තියෙනවා කියලා අපිට මෙහෙම පෙන්නුනාට පස්සේ ඒ රෝග ලක්ෂණයක් අපි උදව්වක් කරගන්න ඕනේ අපේ රෝග මූලේ අඳුනා ගන්න. එතකොට දැන් අපි තරහා යන රෝග ලක්ෂණයක් තියෙනවා. අධික ලෙස කෝපයටපත් වෙනවා. එතකොට අධික ලෙස කෝපයටපත් වෙන එක අපි ආශිර්වාදයක් කරගන්න ඕනි. ඒක අපි උදව්වක් කරගන්න ඕනි. අපි ඒක බුදුන් විදියට දකින්න ඕනි. අපි ඒක හරහා තමයි ඇත්තටම ඒ රෝග ලක්ෂණය ඇතුලෙන් තමයි අපි මේ රෝග මූලයේ නිදානේ හොයාගන්න පුළුවන්. ඒ වගේ Tamanට තියෙන මේ හැඟීම් තමන් මේ කලබලයටපත් වෙන ඒවා, තමන් දුකටපත් වෙන ඒවා, තමන් පීඩාවටපත් වෙන ඒවා, තමන්ට මේ හොඳට බරට දැනෙන හැඟීම් තමයි ඇත්තටම ඔබගේ රෝග ලක්ෂණ ටික. ඒවා බලහත්කාරයෙන් යටපත් කරගෙන, ඒවා බලහත්කාරයෙන් හංගගෙන, ඒවා නෑ වගේ බොරුවට රඟපාගෙන ඉන්න මේ කතාව පැහැදිලි කරගන්න බෑ. ඒක හරියට ඔබ වෛද්‍යවරයෙක් ළඟට යනවා. ඔබ එනකොට ඒක රෝග ලක්ෂණ ටිකක් කියනවා. ඊට පස්සේ ඒ රෝග මූලය හරියට හොයාගන්නේ නැතුව, රෝග මූලයට කිසි ප්‍රතිකර්මයක් කරන්නේ නැතුව අර රෝග ලක්ෂණ වලට නිකන් ඒකට ගැලපෙන පේන් කිලර්ස් ටිකක් එහෙම නැත්නම් ඒකට වේදනානාශක ටිකක් බිබී ඉන්නවා දිගට. එතකොට වේදනානාශක ටිකක් දිගින් දිගටම බිබී ඉන්නකොට අර රෝගේ නෑ වගේ තමයි දැනෙන්නේ. හැබැයි නෑ වගේ දැනුනට ඇතුලෙන් මේක කුණු වෙලා එළියට පන්නකම දන්නේ නැහැ. ඉතින් බය නැතුව තමන්ගේ ඇතුලේ ඉන්න යකා, තමන්ගේ ඇතුලේ ඉන්න කුම්බාණ්ඩය, තමන්ගේ ඇතුලේ ඉන්න පෙරේතයා බය නැතුව එළියෙන් තියන්න. අනිත් අයටත් පේන්න තියන්න. එතකොට අනිත් අයටත් පේන්න තිබාම එයාත් ඒක නිග්‍රහ කරනවා. එයාටත් ඒක ඇත්තටම පේනවා. එයාටත් ඇත්තටම ඒක උදව් කරන්න පුළුවන්. ඒ වගේම තමන්ටත් මේ පේනවා තමන්ගේ යථා ස්වභාවය. එතකොට තමන්ගේ මේ වහගෙන ඉන්න බොරු සෝබන ජීවිතයෙන් ඉස්සෙල්ලාම අයින් වෙන්න. අයින් වෙලා මේ අර රෝග ලක්ෂණ ටික අපි උදව්වක් කරගන්න. ඒක බුදුන් විදියට දකින්න රෝග ලක්ෂණ ටික. මොකද රෝග ලක්ෂණ හරහා තමයි අපිට රෝගයේ මූලය හොයාගන්න පුළුවන්. එතකොට මේ තමන්ගේ හැඟීම් එක්ක රණ්ඩු කරගන්න එක, තමන්ගේ හැඟීම් එක්ක පැටලෙන එක, තමන්ගේ හැඟීම් එක්ක මේ නිරන්තර තියෙන මේ රණ්ඩුවෙන් අපිට මේ අපේ හැමෙරම පාර්ශවීය වෙනවා. එක පැත්තක් ගන්නවා. අපිට ඒක මැදස්තව දකින්න බෑ. එතකොට මෙයාට නිදහසෙන් මේක වැඩෙන්න දීලා, නිදහසෙන් මේක පේන්න දීලා තමයි අපි මේකේ ස්වභාවය අඳුනගන්නේ. එතකොට අර වෛද්‍යවරයෙක් අර බලනවා වගේ අපි මේක පැත්තක ඉඳන් අපි මේකේ තියෙන රෝග ලක්ෂණ ටික අපි අල්ල ගන්නවා. මේ රෝග ලක්ෂණ දිහා බලනවා. රෝග ලක්ෂණ ටික දිහා බලනකොට අපි ඇත්තට මේකේ රෝග මූලය අපිට හොයාගන්න පුළුවන්. බොහොම පැහැදිලිව. එතකොට මේ අපි දැන් වෛද්‍යවරයා කියන කෙනා හැංගීම් බර වෙන්නේ නැහැ. එතකොට අපි මේ මධ්‍යස්ථව මෙයා කියන්නේ අපි හිතමු දැන් ඔබගේ නම නිමල් කියලා හිතන්නකෝ. නිමල්ට එයාගේ වැඩ ටික කරගන්න යන්න දෙනවා. එයාගේ මුකුත් කරන කියන දේවල් වලට හිතන පතන දේවල් වලට බාධා කරන්නේ නැහැ. බාධා කරන්නේ නැතුව පැත්තක ඉඳන් මේ නිමල් මේවා දේවල් කරන්නේ කොහොමද කියලා නිකන් බාහිර පාර්ශ්වයක් ඒ දිහා බලන් ඉන්නවා වගේ මධ්‍යස්ථව බලනවා. ඒ වගේ ඔබ අධ්‍යයනය කරන්න පටන් ගන්නවා. ඔබගේ මනස අධ්‍යයනය කරන්න පටන් ගන්නවා. එතකොට මේ අධ්‍යයනය කරනකොට අපිට මේකේ බොහෝ දේවල් පේන්න පටන් ගන්නවා. කලින් පෙනිච්ච නැති දේවල්. පළවෙනි දේ තමයි මේකේ පේන දේ තමයි මේ තියෙන බොහෝ ප්‍රශ්න ඔබේ ප්‍රශ්න නෙමෙයි. ඒ කියන්නේ ඔබ අත්දකපු ඔබ අත්විඳින ප්‍රශ්න නෙමෙයි. මේ බොහෝ ප්‍රශ්න ඔබට කවුරු හරි දාපු ඒ උඩින් දාපු ඒ. හරිද? ඔබ දැන් නැවත ඔබ උපදිනවා මේම සංසාරේ මෙහෙම යනවා කියන එක ඒක ඇත්තටම ඔබට ඒක ප්‍රත්‍යක්ෂ වෙච්ච ප්‍රශ්නයක් නෙමෙයි. ඒක වෙන කවුරු හරි දාපු එකක්. ඒ කවුරු හරි ඔබට දීපු අදහසක්. ඒ දීපු අදහසෙන් ඔබ හදාගත්තු මනෝමය චිත්‍රයක්. එහෙම නැත්නම් මෙහෙම අපාය යනවා, මෙහෙම වෙනවා, මේක වුණා මෙහෙ වෙනවා කියලා මේ දෙන අදහස් වල අපි බැලුවන් පස්සේ ඒක ඔබ ඇත්තටම ඔබ දැකපු ඔබ ප්‍රත්‍යක්ෂ කරපු එකක් නෙවෙයි. ඒක කවුරු හරි කියප එකක් අහලා ඔබ හදාගත්තු මනෝමය චිත්‍රයක් ඇතුළේ තමයි ඒක තියෙන්නේ. ඒකට සංසාරේ තියෙන්නේ මනෝමය චිත්‍රය ඇතුළේ තමයි මේ සංසාරේ තියෙන්නේ. ඒකට තවත් හුඟක් ඒ ප්‍රශ්න තියෙනවා. ඒ ප්‍රශ්න තමයි ඔබේ නොවන ප්‍රශ්න. ඒ කියන්නේ ඔබට මීඩියා වලින් හරි එහෙම නැත්නම් වෙන මොකක් හරි වෙන කවුරු හරි කියලා හරි මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා කියලා තියෙනවා.
එතකොට ඔබ හිතනවා එහෙම ප්‍රශ්නයක් තියෙනවා කියලා. හැබැයි මේ ප්‍රශ්නේ එහෙම තියෙනවද කියලා ඔබ ඇත්තටම දන්නෙත් නැහැ. ඒක කවුරු හරි කියපු හින්දා අර අපි කියන්නේ ඕපදූප කතාවක් කවුරු හරි කියනවා කියලා. ඒවා කියපු නිසා එහෙම ප්‍රශ්නයක් තියෙනවා කියලා ඔබ ඔළුවේ මවා ගන්න පින්තූරේ තමයි ඔබට ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. ඔබ මවා ගන්න චිත්ත රූපේ තමයි ඔබට ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. එතකොට මේ වගේ ඒ කියන්නේ ඔබ දැකලත් නැති, ඔබ අත්විඳලත් නැති වෙන කවුරු හරි එක ජනමාධ්‍යකින් හරි වෙන මොකකින් හරි ආපු ප්‍රශ්න. මේක නිකන් මම ඔබට උදාහරණයක් කියන්නේ. දැන් හිතන්නකෝ පහුගිය දවස්වල තිබ්බා කොවිඩ්. ඒ කොවිඩ් මෙහෙම එනවා. කොවිඩ් එනවා කියලා දැන් මීඩියා වලින් හැමෝම කතා කරනවා. හැබැයි ඔබට දැන් කොවිඩ් වැළඳිලා නැහැ. ඔබට ඒ සම්බන්ධයෙන් ශාරීරික වේදනාවක් නැහැ. හැබැයි දැන් මේ කතන්දරය යනකොට ඔන්න ඔළුවේ හැදෙනවා මානසික රූපයක්. මානසික කොවිඩ් රූපයක් හැදෙනවා. මානසික චිත්‍ර ටිකක් හැදෙනවා. මේ මානසික චිත්‍ර ටික ඔබට දුකක් වෙන්න පටන් ගන්නවා. ඒක ඇත්තටම තියෙන එකක් නෙමෙයි. හරිද? ඒක අර එක එක කතන්දර ඇවිල්ලා ඔළුවේ හදාගත්ත එක. ඒ කියන්නේ ඒක ඔබට කොවිඩ් හැදිලත් නැහැ. ඔබට ඒ සම්බන්ධයෙන් ශාරීරික වේදනාවක් ඇත්තෙත් නැහැ. හැබැයි මේ විදිහට හැදිච්ච මේ මානසික පිම්බිච්ච මානසික රූපයක් තියෙනවා. මම මේක උදාහරණට එක කිව්වේ. ඒ වගේ මේ වගේ බොහෝ දේවල් ටිකක් තියෙනවා. ඇත්තටම ඒක ඔබ දැකලත් නැහැ, ඔබ දන්නෙත් නැහැ, ඔබ අහලත් නැහැ. මේ විදිහට කවුරු හරි මීඩියා වලින් හරි වෙන කොහෙන් හරි ඒක ඇහිලා ඔළුවේ හදාගත්තු මවාගත්තු පින්තූරයක්. එතකොට මේ මවාගත්තු චිත්‍රවලට ඊට පස්සේ අපි ඒවට විසඳුම් හොයන්න යනවා. එතකොට මෙතන ඇත්තටම තියෙන්නේ දැන් කවුරු හරි මිනිස්සෙක් මානසික චිත්‍ර ටිකක් මවාගෙන මානසික රූප ටිකක් මවාගෙන ඒ තමන්ම මවාගත්තු මේ මානසික මනෝමය චිත්ත රූප ටික ඇත්ත කරගෙන ඒකට විසඳුම් හොයන්න ගියොත් එහෙම නැත්නම් මේ චිත්ත රූප ටික ඇත්ත කරගෙන හිටියොත් අපි සමාජ සම්මති සාමාන්‍ය කියලා ඕ පිස්සෙක් කියලා මානසික රෝගියෙක් කියලා. ඒ වගේ තමන්ට මෙහෙම බලන් යනකොට අපිට පේනවා මේ වගේ මානසික රෝගී ස්වභාවයක් තමන්ට තියෙනවා කියලා. එක පැත්තකින් තමයි මේ වගේ කවුරු හරි කියපු එකක් අහලා තමන්ගේ හදාගත්තු මානසික චිත්‍ර ටිකෙන් ඇත්ත කරගෙන ඉන්නවා. ඇත්තට මේවා තියෙනවද නැද්ද කියලා දන්නේ. දැන් ඔබට අපාය ගැන විස්තරයක් කියනවා. එතකොට ඔබ මානසික චිත්‍රයක් හදාගෙන ඒකට බය වෙනවා. ඇත්තටම හැබැයි ඔබට අපායක් තියෙනවද නැද්ද කියලා ඔබ ඇත්තටම දන්නේ නැහැ. ඒක ඔබ ප්‍රත්‍යක්ෂ කාරණයක් නෙමෙයි. ඊළඟට මෙහෙම නැවත ඉපදී යනවා. මෙහෙම සංසාරේ යනවා. මෙරි යනවා. කකුල් කපනවා. මේ විදිහට කියනවා. බෙලි කැපෙනවා. ඔහොම කියලා කියනවා. එහෙම කිව්වට ඇත්තටම ඔබට හිම එකක් ඔබගේ මතකයේ තුල නැහැ. එහෙම එකක් ඔබ දන්නේ නැහැ. හරිද? ඒක තව කවුරු කියලා ඔබ ඔළුවේ මාවගත්තු චිත්‍රය තමයි ඔබ බය වෙන්නේ. ඒක එහෙම එකක් ඇත්තටම ඔබ තියනවාද කියලා දන්නේ නැද්ද කියලා දන්නේ නැහැ. උදු විශ්වාසයෙන් ගත්ත එකක් තමයි තියෙන්නේ. එතකොට ඒ වගේ එහෙම නැත්නම් අර විදියට කවුරු හරි මීඩියා වලින් හරි කවුරු හරි කියපු එකක්. ඒ වගේම ඊළඟට තියෙන එක තමයි ඔබගේ වටේ ඉන්න පිරිස. ඔබගේ අය ඔබට මෙහෙම ප්‍රශ්න. ඒ කියන්නේ ඇත්තට මේක ඔබේ ප්‍රශ්නයක් නෙමෙයි. දැන් මම නිකන් උදාහරණයක් කියන්නකෝ. ඔබට දරුවෙක් ඉන්නවා කියලා හිතන්නකෝ. ඔබේ දරුවා යන ඉස්කෝලේ ඔබට ප්‍රශ්නයක් නැහැ. ඒ කවුරු හරි ඇවිල්ලා කියනවා මීට වඩා හොඳ ඉස්කෝලේකට දාන්න බැරිද? අරම බැරිද කියලා කියනවා. එහෙම නැත්නම් ඔබ දැන් පාවිච්චි කරන වාහනේ ඔබට ප්‍රශ්නයක් නැහැ. කවුරු හරි ඇවිල්ලා කියනවා වාහනේ මාරු කරන්නේ නැද්ද? මීට වඩා හොඳ එකක් ගන්න නැද්ද කියලා කියනවා. ඒ නැත්නම් තරුණයෙක් විදිහට බොහොම තරුණයෙක් හරි තරුණියක් විදිහට බොහොම ඔබ සැහැල්ලුවෙන් ඉන්නවා. ඉන්නකොට ඔබෙන් අහනවා ඔබ විවාහ වෙන්නේ නැද්ද? ඔබ දරුවෙක් හදාන්නේ නැද්ද? ඔබ පෞල් ජීවිතයකට යන්නේ නැද්ද කියලා අර ඔබට බලහත්කාරයෙන් ප්‍රශ්නයක් දානවා. ඒක ඇත්තටම ඒක ඔබේ ප්‍රශ්නකුත් නෙමෙයි. ඒ ඔබට අවශ්‍ය ප්‍රශ්නකුත් නෙමෙයි ඒක. එතකොට සමහරට මේක අපි සමහරට එකපාරක් කිව්වම අපි ඒක ඉග්නෝ කරලා ඒක ගණන් ගන්න තු ඉන්න. හැබැයි මේක දිගින් දිගටම නැවත 10 15 දෙයක්ම මේක ඔබෙන් අහන්න පටන් ගත්තාම පස්සේ ඔබටත් හිතෙනවා මොකක් හරි මගේ අවුලක් ඇති. මම මේ කරන විදිහේ ප්‍රශ්නයක් ඇති කියලා. ඔබ මේ විදිහට ඔබගේ ප්‍රශ්නයක් නොවන අනුන් විසින් ඔබට ඔළුවට දමන ලෙස බලහත්කාරයෙන් දමන ලද ප්‍රශ්නයක් ඔබ හදාගන්න. ඊට පස්සේ එහෙම හදාගෙන ඊට පස්සේ ඒකට ඔබ විසඳුම හොයන්න යනවා. ඉතින් මේ ඔබ හොඳට ඔබගේ ජීවිතය ගැන ඔබට නැවතත් ඔබ ආපස්සට හැරිලා බැලුවොත් ඔබ අධ්‍යයනය කරොත් ඔබට පේනවා අර වෛද්‍යවරයා වගේ බොහොම අර හැංගීම්බර නොවි මෙයා මේ කියන කතන්දරේ පිටිපස්සෙන් ගිහිල්ලා ඔබට බැලුවොත් මේ වගේ බොහෝ ප්‍රශ්න ඔබට බලහත්කාරයෙන් බාහිරින් දාපු ප්‍රශ්න තමයි තියෙන්නේ. එතකොට මේවා විසඳුමකට යන්න කලින් අපි මේ ප්‍රශ්නේ ඇති වෙච්ච ආකාරයේ මේ ප්‍රශ්නේ කියලා අපි මේ හිතාගෙන ඉන්නේ මේ අත්‍තරම තියෙන එකටද එහෙම නැත්නම් මේ මානසික හදාගත්තු මානසික රූපයකටද කියලා අපි හොඳට බලන්න ඕනේ.
එතකොට මේ විදිහට මෙහෙම සමාජයේ විසින් ඔබට දාපු ප්‍රශ්න ටිකක් තියෙනවා. එතකොට මේ සමාජයට විසින් දාපු ප්‍රශ්න වලට විසඳුම් යවනවා විසඳුම් කියන එක කවදාවත් ඉවර කරන්න බෑ. මේකට මේ සම්බන්ධයෙන් අපි උපමා කතාවකින් මේක පැහැදිලි කරොත් අර තාත්තා කෙනෙකුයි පුතෙකුයි යනවා බූරුවෙක් විකුණන්න. දැන් මේ බූරුවෙක් විකුණන්න යනකොට දැන් මේ තුන් දෙනා යනවා පයින් බූරුව ඉස්සලා යනවා තාත්තයි පුතයි පිටිපස්සෙන් යනවා බූරුව දක්. එතකොට මේ පාරේ හැමෙන මිනිස්සු කියන්න පටන් ගන්නවා බල දෙන්න මොන જાතිය බූරුව දෙන්නේද? බලහන් මේ බූරුවෙක් ඉදිද්දි ඇයි මේ පයින් යන්නේ? ඇයි මේක නැගලා යන්නේ බැරි කියලා. දැන් දරුවා අවුරුදු 14ක විතර දරුවෙක් කියලා අවුරුදු 14ක විතර දරුවෙක් කියලා ඉතින් ඊට මොකද කරන්නේ? ඊට පස්සේ අර දරුවව නගනවා පුතාව නගනවා බූරුවගේ පිට. ඊට පස්සේ ඔහොම යනකොට ආයි මිනිස්සු බනින්න පටන් ගන්නවා. මේ හැඩි දැඩි ඉලන්දාරිය මේ කොල්ලෙක් මෙයාට පයින් යන්න පුළුවන් උදට අර වයසක තාත්තව බිමින් දාලා හොඳ මේ සැපට බූරුවගේ පිටේ යනවා කියලා ආයි බනිනවා. ඉතින් බැන්නට පස්සේ ඉතින් අර මිනිසුන්ගේ කතාව අහලා ඊට පස්සේ මොකද කරන්නේ? පුතාව බස්සලා තාත්තා නගිනවා. තාත්තා නගලා ආයි ඉස්සරහ යනකොට ආයි මිනිස්සු බනින්න පටන් ගන්නවා. මේ මොන જાති අසමාන જાති මිනිස්සෙක්ද? මේ පොඩි දරුවෙක් ඉන්නවා මේ චූටි දරුවෙක් මේ බිමින් දාලා තාත්තා හොඳ සැපට යනවා උඩින් යනවා බූරුවගේ පිට යනවා කියලා ආයි බනිනවා. හරිද? ඊට පස්සේ මොකද කරන්නේ? දෙන්නම නැග්ග බූරුවක් පිට. දෙන්නම නැගලා ආයි යනකොට ආයි මොකද වෙන්නේ? ආපහු මිනිස්සු බනින්න පටන් ගත්තා. මේ බූරුවට දරා ගන්න පුළුවන් බරද්ද? මේ දෙන්නෙක්ම නැගලා බූරුවගේ පිටේ බලන්න බූරුව කොයිතරම් පීඩාවටපත් වෙලාද කියලා ආයි බනිනවා. ඉතින් ආයි බැන්න පස්සේ මොකද කරේ? දෙන්නම එකතු වෙලා බූරුව ගත්තා කරට. ඉතින් ඔහොම ගිහිල්ලා ඔහොම යනකොට ඒ දණ්ඩක් කරා යන්න තිබුණා. මේ දණ්ඩ හරහා යනකොට අර බූරුව කලබල වෙලා තුන් දෙනාම වැටුණා ගඟට. ඉතින් ඒ වගේ ඔබගේ ජීවිතේ මෙහෙම බැලුවන් පස්සේ ඔය බූරු වැඩ ටික ඔබ හුඟක් කරලා තියෙනවා. මේ සමාජයේ දීපු කමෙන්ට්ස් වලට මේ සමාජ විසින් ඔබට දීපු ප්‍රශ්න විදියට දාපු දේවල් වලට ඇත්තට මේක ඔබේ ප්‍රශ්නයක් නෙමෙයි. අර ඇත්තටම මේ සාමාන්‍ය මිනිස්සුගේ අතිශය දුර්වලතාවයක් තියෙනවා. ඔහු හැම වෙලාවම මේ දෙන්නේ තුන් ඒ කියන්නේ මේ තමන්ගේ ප්‍රතිරූපය කියන එක උන් හදාගෙන තියෙන්නේ මේ සමාජයට සාපේක්ෂව. ඔහු හැම වෙලාවම අවධානය කරනවා මේ අනිත් මිනිස්සු මං ගැන මොන හරි හිතනවා. ඇති. ඒගොල්ලෝ මොන හරි මේ මං ගැන කොහොමද හිතන්නේ? ඒකෝට මේ තමන්ගේ බ්‍රෑන්ඩ් ඉමේජ් එක මේ මම කියන බ්‍රෑන්ඩ් ඉමේජ් එක කියන්නේ මම කියන ප්‍රතිරූපේ අනිත් අයගේ හිතවල ඇඳිලා තියෙන්නේ කොහොමද කියන එක ඔබ ගැන කලබල වෙනවා. මේක හරියට පොඩි ළමයෙක්ගේ ස්වභාවයක්. දැන් පොඩි ළමයෙක් බලන්න පොඩි ළමයෙක් හැම වෙලාවෙම බලාපොරොත්තු වෙන අවධානය, ඇටෙන්ෂන් එක තමයි බලාපොරොත්තු වෙන්නේ. ඔහුට අවධානය එහෙම නැත්නම් ඇටෙන්ෂන් එක ලැබුණ නැති වුණොත් ඔහු හයියෙන් කෑ ගහලා අඬනවා. එහෙම නැත්නම් ඔහුට අවධානය ඔහුට ඇටෙන්ෂන් එක ලැබුණ නැතුව ඔහු කලහකාරී ලෙස හැසිරෙනවා. ඔහු අවධානය ලගන්න එක එක දේවල් කරනවා. දැන් මේ පොඩි දරුවාගේ ස්වභාවය ඇත්තට ඔහු බැරි හිටියුණා කියලා එහෙම වෙනසක් නැහැ. ඒ විදිහම තමයි. ඉතින් එතකොට ඔබ හැම වෙලාවෙම බලාපොරොත්තු වෙන අනිත් අයගේ අවධානය. එතකොට අනිත් අයගේ මනසේ ඔබ කියන රූපය එහෙම නැත්නම් තමන් කියන රූපය කොහොමද ඇඳිලා තියෙන්නේ කියන එක ගැන ඔබ සැලකිලිමත් වෙනවා. ඒ වෙනුවෙන් තමයි ඔබ ජීවත් වෙන්නේ. ඔබගේ ජීවිතය ගෙනියන්නේ ඒ වෙනුවෙන්. එතකොට ඒ මාන්නෙන් තමයි ඔබ ගෙනියන්නේ. එතකොට ඒක නඩත්තු කරන්න තමයි ඔබ වෙහෙස වෙන්නේ. එතකොට හැම වෙලාවෙම ඔබ තව කෙනෙක් ඔබට ඔබගේ ඔළුවේ ඔබ ඇඳිලා තියෙන රූපය ගැන සැලකිලිමත්. එතකොට මේ රූපය ඇඳින එක හරියට හදාගන්න අර සර්කස් එකේ වඳුරා වගේ. එතකොට දැන් මේ සර්කස් එකට අපි තුන් වඳුරෙක් පුරුදු කරනවා කියලා. ඒ සර්කස් එකට වඳුරෙක් පුරුදු කරනකොට ඌ හොඳ වැඩක් කරොත් ඒ කියන්නේ අර ඒ කියන්නේ සර්කස් එකේ ස්වාමියා හරි වැඩක් කරා වගේ පෙන්නුනොත් උට දෙන පොඩි කඩල ඇටයක් එහෙම නැත්නම් පොඩි පාන් කෑල්ලක් දෙනවා. ඒ අර කරපු ඒ කියන්නේ අර දීපු වැඩේට හොඳ වැඩයක් කියලා කියන්නේ අර සර්කස් එකට අදාළව ඒකට ගැළපෙන විදිහට මූ හරි වැඩක් කරොත් උට මේ විදිහේ පොඩි මේකක් දෙනවා. ඒ වගේම ඌ වැඩේ වැරද්දුවොත් අනිත් පැත්තට ඌට ඉලෙක්ට්‍රික් ෂොක් එකක් හරි ඌට පාරක් හරි ගහනවා. ඒකෝර මේකෙන් තමයි අර වඳුරා ප්‍රෝග්‍රෑම් වෙන්නේ. වඳුරා සර්කස් එකට පුරුදු වෙන්නේ. ඉතින් ඇත්තටම ඔබ හරියට බැලුවොත් ඔබගේ ජීවිතය මොකක්ද කියලා ගත්තොත් ඔබගේ ජීවිතය හරියට මේ සර්කස් එකේ වඳුරා වගේ. ඉතින් ඔබ මේ විදිහට මේ සමාජයේ විසින් ඔබට දීපු කමෙන්ට්ස් මත සමාජයේ විසින් ඔබට දීපු අර අපි කියන්නේ නින්දා ප්‍රශංසා කියලා
ඒකට ප්‍රශංසාව කරන් පස්සේ ඔබ ඒකට අනුකූල ඔබගේ හැඩරුව ඒ පැත්තට හදා ගන්නවා. නින්දාවක් ආවන් පස්සේ ඔබගේ හැඩරුව ඒකට හදා ගන්නවා. ඔබට ඉන්නා වටිනා තියෙන පරිසරය යනවා. මොකද මිනිස්සු ප්‍රශංසා හෝ නින්දා කරන එක සාපේක්ෂයි. මොකද එක සමාජ ස්තරයක එක උපසංස්කෘතියක ප්‍රශංසා කරන දෙයක් තව උපසංස්කෘතියකදී නින්දා කරන්න පුළුවන්. ඒ වගේම මේක උපසංස්කෘතියකදී නින්දා කරන දෙයක් තව සංස්කෘතියකදී ප්‍රශංසා කරන්න පුළුවන්. ඒක සමාජයට අනුව අවස්ථානුකූලව ඒක වෙනස් වෙනවා. එතකොට ඒකට අනුකූලව දැන් මේ ඔබ හදා ගන්නවා පින්තූර. ඒ කියන්නේ සර්කස් එකේ වඳුරාගේ ඔබගේ ගති රටා, ඔබගේ හැසිරීම ඔබ වෙනස් කරගන්නවා. ඒ සර්කස් එකේ වඳ තමයි ඊට පස්සේ ඔබ ටික කාලයක් යනකොට ඔබ මේකේ වහලෙක් බවට පත් වෙනවා සර්කස් එකේ වඳුරා වගේ. ඉතින් ඒ වහලෙක් බවට පත් වෙලා අන්තිමේදී මොකද වෙන්නේ? ඔබම දන්නේ නැහැ ඔබ මොනවාද කරන්නේ කියලා. ඒ වගේ ඔබ මේ තියෙන අවධානය ලබා ගන්න තියෙන මේ දැඩි කැමැත්ත නිසා මේ ඔබ මේ හැම වෙලාවෙම සැලකිලිමත් වෙන අනිත් මිනිස්සු මං ගැන කොහොමද හිතාගෙන ඉන්නේ කියලා. ඇත්තට මේ මිනිස්සු කොහොමද ඔබ ගැන හිතන්නේ කියලා ඔබට හිතා ගන්න බෑ. ඒකත් ඔබ මවා ගන්න මානසික රූපයක්, මානසික චිත්‍රයක්. එතකොට මේ විදිහට මානසික චිත්‍රයක් මවා ගන්නවා. එයා මං ගැන මෙයා ගැන මං ගැන මෙහෙම හිතන්නේ. මෙයා ගැන මං ගැන මෙහෙම හිතන්නේ. ඊට පස්සේ ඔබ මානසික චිත්‍රයක් මවා ගන්නවා. එතකොට මෙයා මං ගැන මෙහෙම හිතන් හිටියොත් හොඳයි. මෙයා මං ගැන මෙහා මෙහෙම හිතන් හිටියොත් හොඳයි කියලා ආයි ඔබ දැන් මෙහෙම මිනිස්සු මං ගැන හිතන් ඉන්න ඇති කියලා එක මානසික චිත්‍රයක් මවා ගන්නවා. චිත්‍ර රූපයක් මවන ඊළඟට මිනිස්සුන්ට මම පේන්න ඕනේ මේ ආකාරයට කියලා තව මානසික චිත්‍රයක් මවා ගන්නවා. චිත්‍ර රූපයක් මවා ගන්නවා. එතකොට ওই චිත්‍ර රූපෙත් එක තමයි ඔබගේ යන මාර්ගයේ තීරණය. දැන් මේක ඔබ හිතනවා ඇති මේක මේ සාමාන්‍ය ජීවිතේට කියලා මේක නිවන් දකින්න යන අයගෙත් මේ වගේම තමයි. හරිද? තමාට සුදු වඳින්නේ අනිත් අය කෙරෙහි සුද්ධවන්තයෙක් ලෙස පෙනී සිටින්නේ. ඇත්තටම අපි හිතනවා මෙහෙම පෙනී හිටියන් පස්සේ අර මිනිස්සු මං ගැන මෙහෙම හිතාගෙන ඇති. එතකොට මේ විදිහට ඔබ නඩත්තු කරන ජීවිතයක් ගත කරනවා. එතකොට මේ වගේ නඩත්තු කරන ප්‍රශ්න ටිකක් තියෙනවා. එතකොට මේ නඩත්තු කිරීම වලින් අයින් වුණාට පස්සේ තමයි ඇත්තටම නිදහසටපත් වෙන්නේ. ඒ කියන්නේ මේ අනිත් මිනිස්සුන්ට පේන විදිහට මං ගැන මෙහෙම හිතනවා ඇති. ඕන්ට පේන විදිහේ නඩත්තු කරන ප්‍රතිරූපයක්. ඒ කියන්නේ අර හැම වෙලාවම අවධානය බලාපොරොත්තු වෙන අර ළමා ගතිය තමන් තුළ තියෙනවා කියලා ඔබ දැක්කේ නැත්නම් හැමදාම ඔබට සිද්ධ වෙන්නේ එක්කෝ අඬලා අනිත් අයගේ අවධානය ගන්න. දැන් මුගක් අය හිතනවා මේ අඬනවා. ඒ වගේම මුගක් අය කෝපයටපත් වෙනවා. ඇත්තට මේ කෝපයටපත් වෙන්නේ බොහෝ කෝපයටපත් වෙන්නේ අර අනිත් අයගේ අවධානය ලබා ගැනීමේ තියෙන හීනමානය නිසා. මම අර ඉස්සෙල්ලා කිව්වනේ කෝපය රෝග ලක්ෂණයි කියලා. මොකද දැන් මේ කෝපයටපත් වෙලා මේ හැම වෙලාවම ගන්නෙ තව කෙනෙක්ගේ අවධානය තමයි ගන්නෙ. ඒකට අවධානය අරගෙන අර ප්‍රතිරූපේ වෙනස් කරගන්න තමයි උත්සාහ කරන්නේ. එතකොට තමයි කෙනෙක් අඬනවා වෙන්න පුළුවන්. එතකොට අඬලත් බලාපොරොත්තු වෙන්න අවධානය. එතනින් ඊට පස්සේ එහාට ගිහිල්ලා මේක ඊට පස්සේ මේක Tamanටම තෝරගන්න බැරුව ඊට පස්සේ මොකද කරන්නේ? මෙහෙම දිගින් දිගටම මෙහෙම දුකටපත් වෙලා ඉන්නකොට අනිත් අයගේ අවධානය දිගටම ලැබෙයි කියලා හිතලා ඊට පස්සේ Tamanටත් මේක පාලනය නැතුව කොහොම ගිහිල්ලා මානසික රෝගයක් දක්වාම වර්ධනය විය හැකියි. කෝපයටපත් වීමත් එහෙම. ඒකෝනේ මේ හැම වෙලාවෙම මේ අවධානය කියන මේ දුර්වල මානසිකත්වය ඇතුලේ තමයි බොහෝ වෙලාවට ඉන්නේ. ඉතින් මේ විදිහට අපි මේක හරියට තේරුම් ගත්තොත් එහෙම අවධානය බලාපොරොත්තු වෙන ස්වභාවයක් තියෙනවා. ඒ වගේ ළමා ගතියක් තියෙනවා කියලා ඒ හරහා හදාගත්තු ප්‍රශ්න ටිකක් තියෙනවා. එතකොට මේ මිනිස්සුන්ට ඕන විදිහේ ජීවිතයක් අනිත් අයගේ අර මේ ඒ වගේ බූරු වැඩ ටිකක් එහෙම නැත්නම් සර්කස් එකේ වඳුරා වගේ වැඩ ටිකක් වෙනවා. එහෙම ප්‍රශ්න ටිකක් තමන්ගේ ජීවිතේ තියෙනවා කියලා. අන්න තේරුම් ගත්තන් පස්සේ අන්න ඒ තේරුම් ගැනීමෙන් නිදහස්. තේරුම් ගැනීම හරහා ඔබට ප්‍රශ්නේ මුල කොතනද තියෙන්නේ කියලා ඔබ තේරුම් ගන්නවා. ඒ තේරුම් ගන්න ප්‍රමාණයට ඔබට නිදහස් වෙනවා. ඉතින් මේක වෙන්න නම් අර තමන් කියන රෝගියා කෙරෙහි ඔබ මේ පැත්තකින් ඉඳන් බලන්න ඕනේ. මම මේ ඔබට පොඩි හින්ට් ටිකක් දෙන්නේ. මේ තව බලනකොට ඔබ තව හුඟක් දේවල් පෙනෙවි. හරිද? එතකොට දැන් මේ විදිහට අපි බලන් ගත්තන් පස්සේ මේ විදිහට මවාගත්තු ප්‍රශ්න තව කෙනෙක් විසින් දාපු කියලා මවාගත්තු ප්‍රශ්න ටික එහෙම නැත්නම් තම අවධානය ලබා ගැනීම සඳහා තව අනිත් අය කෙරේ අනිත් අයගේ නැත්නම් මේ මම කියන බ්‍රෑන්ඩ් නේම් එක නැත්නම් මම කියන ප්‍රතිරූපය ගොඩනගා ගැනීම සඳහා ආදාගත්තු ප්‍රශ්න ටිකක් තියෙනවා. ඉතින් එතකොට මේ වගේ තව ප්‍රශ්න ටිකක් තියෙනවා. එතකොට ඔබ බොහොම මේක බලන් ගියාන් පස්සේ ඔබට ඇත්තට මේ ප්‍රශ්න කියලා හිතන දේවල් අතිශය බහුතරයක් ඔබට පේනවා. ඒවා මානසිකයි. ඒවා ඇත්තටම තියෙන ප්‍රශ්න නෙමෙයි.
දැන් ඕකේ තවත් එහාට ගියන් පස්සේ අපිට පේනවා ඕකේ දෙන අල්තයන්නේ ප්‍රශ්න. මෙහෙම වුණොත් අරම වුණොත් හරිද? දැන් හිතන්න කවුරු හරි වෛද්‍යවරයෙක් ළඟට රෝගියෙක් යනවා. දැන් ඔහුගේ අතේ ඇත්තටම තුවාලයක් තියෙනවා. ඔහු පේනවා මෙහෙම තුවාලයක් තියෙනවා කියලා. ඒතර වෛද්‍යවරයාට ඒකට බෙහෙත් කරන්න ඕනේ. තව කෙනෙක් කියන්න පුළුවන් මම මේ හෙට යාළුවෝ ටිකක් එක්ක ක්‍රිකට් ගහන්න යනවා. ඒක නැත්නම් මම හෙට ට්‍රිප් එකක් යනවා. එහෙම යනකොට ඇක්සිඩන්ට් එකක් වෙනවා. එතකොට ඇක්සිඩන්ට් වුණා මගේ අතේ තුවාලයක් එනවා. තුවාලයක් වුණොත් ඒ වෙන තුවාලෙට බෙහෙත් දාන්න. එතකොට මේ නැති තුවාලෙට මෙහෙම බෙහෙත් දාන්න කිව්වම අර වෛද්‍යවරයා ඒකට බෙහෙත් දාන්න ගිය වෛද්‍යවරයාට පිස්සු. ඇත්තට මේ මොහුට තියෙන්නේ මේ මානසික රෝගයක් නෙමෙයි නැති තුවාලයකට බෙහෙත් දාන්න කියලා කියන්නේ. ඉතින් ඒක නැති තුවාලයට බෙහෙත් දාන්න වෛද්‍යවරයෙක් ක්ලාස් වුණොත් වෛද්‍යවරයාට පිස්සු. ඇත්තටම ඔබට වෙලා තියෙන්නේ මේ වගේ වැඩක්. ඔබ මේ විදිහට අල්තයන් ප්‍රශ්න ටිකක් හදාගන්න. මෙහෙම වුණොත් අරම වුණොත් කියලා ඔබ මානසික චිත්‍රයක් මවාගෙන ප්‍රශ්නයක් මානසික චිත්‍රයක් කරා මාස් ප්‍රශ්නයක් මවා ගන්න. ඊට පස්සේ ඒකට විසඳුමුත් හොයනවා. දැන් වෛද්‍යවරයාට පිස්සුනේ. කියන ඔබ කියන රෝගියයි ඔබ කියන වෛද්‍යවරයා දෙන්නම එකට ඉන්නේ. ඒ වෛද්‍යවරයාට පිස්සු නිසා මොකද වෙන්නේ? මේකට විසඳුම් හොයන්න. ඒ වගේම ඔබ හොඳට බලන් ගියොත් ඔබට පේනවා ඔබට තියෙනවා අල්තයන්නේ ප්‍රශ්න. මෙහෙම වුණොත් අරම වුණොත් කියලා. එතකොට ඔබගේ මේ මානසික ප්‍රශ්න මොනවාද කියලා ඔබට බැලුවොත් ඇත්තටම ඒවා අතිශය බහුතරයක් 99%ක්මයි. ඇත්තටම පවතින ප්‍රශ්න නෙමෙයි. ඒවා මවහාගත්තු හදාගත්තු ප්‍රශ්න. එතකොට මේ නැති ප්‍රශ්නයකට අපිට නැති විසඳුම් තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඒකයි ඒවට කවදා විසඳුම් නැත්තේ. විසඳුම් නැත්තේ ඇත්තටම ඒවා නොපවතින ප්‍රශ්න නිසා. ඒවට මේ නොපවතින ප්‍රශ්න වලට පවතින උත්තර නැහැ. නොපවතින ප්‍රශ්න වලට එහෙම නැත්නම් මේ සංකල්පමීය මවාගත්තු දේවල් වලට තියෙන මවාගත්තු උත්තර. දැන් කවුරු හරි කෙනෙක් රාක්ෂයෙක් ඉන්නවා කියලා පොඩි ළමයෙක් මවාගත්තු රාක්ෂයෙක් ඉන්නවා. එහෙම නැත්නම් මවාගත්තු බිල්ලෙක් ඉන්නවා. ඊට පස්සේ බිල්ලගෙන් හරි රාක්ෂයාගෙන් හරි නිදහස් වෙන්න ඊට පස්සේ මොකද්ද කරන්න වෙන්නේ? මවාගත්තු උත්තරයක් තමයි දෙන්න වෙන්නේ. ඒ වගේ තමයි මේ හුඟක් වෙලාවට ඔබ මේ දකින්න බොහෝ ආගමික සම්ප්‍රදායන් මේ බොහෝ ආගමික දේවල් ඒ වගේ මවාගත්තු ඒවා. දැන් මවාගත්තු ප්‍රශ්නයක් තියෙනවා. ඊට පස්සේ ඒකට මවාගත්තු දෙවි කෙනෙක් කරා. මිනිස්යාම විසින්ම මවාගත්තු දෙවි කෙනෙක් කරා විසඳුම් දෙනවා. මිනිස්යා විසින්ම මවාගත්තු ක්‍රමවේදයක් කරා විසඳුම් දෙනවා. ඒ වගේ ඔබ තියෙන මේ දකින්න බොහෝ ජ්‍යොතිෂය කියයි, ඊළඟට මේ දේවාල කියයි, වෙනත් පුද පූජා කියයි, වෙනත් ඔය ප්‍රතිකර්ම, ශාන්ති කර්ම ඔය ඔක්කොම බලන් ගියන් පස්සේ ඒකේ ප්‍රශ්නේ මවාගත්ත එකක් නිසා ඒවට විසඳුම් විදියට දීලා තියෙන්නේ මවාගත්තු විසඳුම්. හරිද? ඒක හරියට අර මානසික රෝගියෙක් ඉන්නවා. මානසික රෝගියා හිතෙන් මවාගෙන කියනවා මට මගේ පිටිපස්සෙන් කවුරු හරි පීයක් අරගෙන මට අනින්න බලාගෙන ඉන්නවා කියලා අර වෛද්‍යවරයාට කියනවා. ඒකට වෛද්‍යවරයා කියනවා හරි එහෙම මවාගත්තු එහෙම කියන්නේ මෙයාට තේරුම් කරලා දෙන්න බැරි නම් මේක මෙයා හිතේ මවාගත්තු එකක් කියලා ඒක හුදු මනෝවිකාරයක් කියලා තේරුම් ගන්න බැරි නම් ඊට පස්සේ වෛද්‍යවරයා කියනවා බය වෙන්න එපා එයාට එතනට එන්න බෑ. අපි එතන එයාට එන්න බැරි වෙන්න එයාට වාට කිට්ටු වෙන්න බැරි වෙන්න අපි වාට නූලක් බඳිමු. අපි මෙහෙම මතුරලා මේවා කරලා අපි වාට නූලක් බඳිනවා. ඒ නූල බැඳුවාන් පස්සේ එයා ඒ මිනිස්සයාට එහෙම නැත්නම් ඒ යකාට ඔයා ළඟට එන්න බෑ කියලා කියනවා. එතකොට අර මනෝමය වශයෙන් හැදිච්ච ප්‍රශ්නයකට මනෝමය වශයෙන් උත්තරයක් දෙනවා. හැබැයි මේ උත්තරේ අර උත්තරයත් රැවටීමක් ප්‍රශ්නෙත් රැවටීමක්. ඒ වගේ මේ බොහෝ ආගමික සංකල්ප ඒ විදිහේ අර නැති ප්‍රශ්නයකට දෙන නැති බෙහෙත් වගේ. හොඳට ඔබ බැලුවොත් ඔබට පේනවා නැති මානසික ප්‍රශ්නයකට දෙන නැති මානසික උත්තරයක් වගේ. හරිද? ඉතින් එහෙම තමයි මේ බොහෝ දේවල් හැදිලා තියෙන්නේ. ඉතින් මේක ඔබට තේරුම් ගත්තේ නැත්නම් හැම වෙලාවම ඒ කියන්නේ දැන් එහෙම උත්තරයක් දුන්නත් එහෙම විසඳුමක් ලබා ගත්තත් ඔබට පව් වෙනදත් ගිහිල්ලා ආයෙ විසඳුමකට යන්න වෙනවා. ඕක ලස්සන විහිළු කතාවක් තියෙනවා. ඒ විහිළු කතාව තමයි මේ මිනිහෙක් ගිහිල්ලා කිව්වලු වෛද්‍යවරයෙක් ළඟට ගිහිල්ලා කිව්වලු හරි වැඩේ මට හිතෙනවා මේ මම මීයක් කියලා. ඉතින් ඊට පස්සේ වෛද්‍යවරයා කිව්වලු දැන් ඔයාගේ ලොකු කන් නැහැනේ, ඔයාට බලිකයක් නැහැනේ කියලා මේ විදිහට විස්තර ටිකක් කියලා. ඉතින් එතකොට ඔයා මීයක් නෙමෙයිනේ කියලා කිව්වා. ඉතින් හරි කියලා මිනිස්සයා පිළි අරගෙන ගෙදර ගියා. තව සතියකින් විතර පස්සේ ආයි එනවලු. මේ රෝගියා එනවලු. එළ වෛද්‍යවරයාට කියනවලු
දැන් මොකද ප්‍රශ්නේ? හරි දැන් මට එදා ડોක්ටර් කීපේ වගේ මට තේරෙනවා මම මීයක් නෙමෙයි කියලා. මට මොකද දිග කනුත් නැහැ, මට වලිගෙකුත් නැහැ. මම මීයක් නෙමෙයි කියලා මට තේරෙනවා. හැබැයි පූස දන්නවද දන්නේ නැහැ. මම මීයක් නෙමෙයි කියලා කිව්වා. ඒ වගේ ඇත්තටම මේ දෙන මේ මානසික ප්‍රතිකාරම ඒ කියන්නේ මේ ප්‍රශ්නේ හරියට තේරුම් ගන්න නැතුව දෙන විසඳුම් ඔබට නව ප්‍රශ්නයක් නිර්මාණය කරගන්න. මොකද ඒක ඇත්තටම මෙතනදී කිසිම වෙලාවකද ඔබගේ මානසික රෝගය අඳුනගන්නේ නැහැනේ. ඉතින් මේ ටික ඔබ මෙහෙම තේරුම් ගත්තොත් මේ තියෙන අල්තායන්නේ ප්‍රශ්න මොකද්ද? මේ අල්තායන්නෙන් හදාගත්තු ප්‍රශ්න වලට මේ සංකල්පීය මනෝමූලිකව චිත්‍ර රූප විදියට හදාගත්තු ප්‍රශ්න වලට විසඳුම් විදියට දෙන්න වෙන්නේ චිත්‍ර රූපම විදියටම තමයි. එතකොට චිත්‍ර රූප විදියට මවාගත්තු සංසාරය කියන එකට විසඳුමක් විදියට දෙන්න වෙන්නේ චිත්‍ර රූප විදියට හදාගත්තු නිර්වාණය කියන විසඳුම තමයි. හරිද? ඉතින් එතකොට එහෙම නැතුව අපි ඇත්තටම අපි චතුරාර්ය සත්‍ය ගැන කතා කරනවා දුකට හේතුව අන්න ඔහොම කතා කරන එහෙම දුකට හේතුව කියන එක අපි බලනවා නම් අපි ඇත්තට මේ ප්‍රශ්නේ මොකද්ද කියලා අර මධ්‍යස්ථව විමසා බලන්න ඕනේ. අර මධ්‍යස්ථව ඉමෝෂනල් නොවි හැඟීම්බර නොවි වෛද්‍යවරයෙක් බලන විදිහට තමන්ගේ ප්‍රශ්නේ මොකද්ද? මේ ඇත්තට මේ තියෙන ප්‍රශ්නයක්ද? මවාගත්තු ප්‍රශ්නයක්ද කියලා බලන්න ඕනේ. ඒ මවාගත්තු ප්‍රශ්නයක්ද කියලා බලනකොට අපිට පේන හුඟක් වෙලාවට මෙතන තියෙන හදාගත්තු ප්‍රශ්නයක් කියලා. මවාගත්තු ප්‍රශ්නයක්. ඒකට මවාගත්තු හදාගත්තු ප්‍රශ්නයකට ඇත්තටම ආයි මවාගත්තු හදාගත්තු බොරු විසඳුම් දීලා වැඩක් නැහැ. අරක මවාගත්තු හදාගත්තු ප්‍රශ්නයක් කියලා තේරුම් අරගෙන එතන තියෙන තමන්ගේ මානසික රෝගී ස්වභාවය තේරුම් ගැනීම තමයි වෙන්න ඕනේ. ඒකට තමන්ගේ තියෙන මානසික රෝගී ස්වභාවය තේරුම් ගන්නකොට ඒ ප්‍රමාණයට ඔබ සූපත් වෙනවා. හරිද? එතකොට ඔන්න ඔබ නිදහස් වෙන්න පටන් ගන්නවා. ඉතින් මේක ඔබ කරලා බලන්න. ඉතින් ඔබට තියෙන ගැටලු ප්‍රශ්න ඉදිරිපත් කරන්න. එතකොට තව මොන හරි තියෙනවා නම් ඒ අනුසාරයෙන් අපි ඉදිරියේදී සාකච්ඡා කරමු.